එකම වීඩියෝ එකෙන් ගෙන ආවා. මොකද එකම වීඩියෝ එක බලලා පැකේජ් දෙකක්ම බලන්න පුළුවන් නේද? ලස්සනයි, ගොඩක් අඩුවට දෙන්න යන්නේ. ගමුද? මේ තමයි අපි දෙන ෆ්ලෑෂ් එක. ෆ්ලෑෂ් එක සෙට් එකකුත් දෙනවා. ෆ්ලෑෂ් එකයි, පර්පල් ජොලි එකයි, බම්බිනෝ එකයි. මේ තුනම රුපියල් 3900කට. ෆ්ලෑෂ් එක ගැන අපි බලමු. ෆ්ලෑෂ් එකේ මල් 1යි 2යි 3යි 4යි 5ක් එක්ක. අනේ ඇත්තට මෙච්චර ලස්සනට ෆ්ලෑෂ් වුණ මල් පහක් එක්ක අය කවුද දෙන්නේ? මේ බලන්න ලස්සනයි නේද? හොඳට බලන්න ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක් නේ. මේ ආවම ඊට පස්සේ අපි ඔයාලට දෙනවා බම්බිනෝ එක නම් ගොඩක් ලොකු වෙනවා, ලොකුට මල් එනවා. මම දීලා තියෙනවා එහෙම අය. ඉතින් ලස්සනම මල් එක්ක මෙන්න මේ බම්බිනෝ. මේ වගේ හොඳ ගහක්. මේ බලන්න මේ ගස්වල විදිය අඩි දෙක තුන නෙවෙයි, හොඳට බලන්න මගේ අතත් එක්ක මේ ගහේ විදිය පෙන්නන්නේ. ඊට පස්සේ අපි දෙනවා ඔයාලට පර්පල් ජොලි. කොළ ගොඩාක් තියෙන නේද? ලස්සනම ලස්සන පර්පල් ජොලි ප්ලාන්ට් එකක් ඔයාලට දෙනවා. මේ තියෙන්නේ එයා. ලස්සනයිද? මේ ප්ලාන්ට්ස් තුනම අපි ඔයාලට දෙන්න යන්නේ රුපියල් 3900කට. තව කෙනෙක් ඉන්නවා, අපි බලමු එයාව. මේ තියෙන්නේ ඩෙවොන්. මේ ලස්සනයිද? මේක ලස්සනම අමුතුම කලර් එකක් මේ ඩෙවොට් වල තියෙන්නේ. ඩෙවොට් ලොකුම ලොකු ප්ලාන්ට් එකක් කට් කරගන්න පුළුවන්. එයාව එක්කම ඔයාට දෙනවා අපි තව වර්ග දෙකක්. ඒ බම්බිනෝ සහ මේනි. මේ දෙන්නේ තුනේ මේ ඩෙවොට් එකයි මේනි එකයි බම්බිනෝ එකයි ඔක්කොම ලොකු මල් හැදෙන අය. දැන් අපි දෙන සයිස් එක මේක වුණාට මෙයාලගේ මල් ගොඩක් ලොකු වෙනවා. ගස් ගොඩක් ලොකු වෙනවා. හරිද? මම එහෙම දීලා තියෙනවා නේ. ඉතින් මේ පැකේජ් එක ටිකක් අඩුවටනේ අපි දෙන්නේ. රුපියල් 3900කට. ඉතින් ඔයාට පුළුවන් එයාලව හදාගන්න. ලස්සනට හදන අය හරි පිස්සුවෙන් වගේ මටත් එහෙම තමයි. ඔයත් එහෙමයිනේ. හරි ආසාවෙන් තමයි අපි මල් එකතු කරන්නේ නේ. ඉතින් මනසට අපේ හිත නිවන්න අපි කැමතිම දේවල් කරනවා. ඉතින් ඒ අතරින් මල් එකතු කරනවා, මල් හදනවා නේද? මල් බලනවා. කොච්චර සල්ලි තිබ්බත් අපි ආසම දෙයක් අපි හැමෝම කරනවා. ඉතින් එක දෙයක් තමයි සමහරක් අය එක එක දේවල් වලට කැමති. අපි ආස මල් වලටනේ. ඉතින් ඒ හින්දා තමයි මේ ලස්සනම ලස්සන සෙට් ඔයාලට ගෙනාවේ ගන්න පුළුවන් මුදලකට. බලන්න කොච්චර සාධාරණද කියලා මේ ප්ලාන්ට්ස් තුනත් ඔයාට ඩෙවොට්ස්, බම්බිනෝ, මෙයිනි තුන් දෙනාමත් 3900. එතකොට මේ පැකේජ් දෙකම එකක් 3900ට පැකේජ් දෙකම තියෙනවා. කැමති අයට ගන්න පුළුවන් පැකේජ් නම්බර් එකේ ඩෙවොට්ස් එක්ක සෙට් එක සහ ෆ්ලෑෂ් එක්ක සෙට් එක කියලා ඔයා මට කියන්න. හරිද? මේ දෙකම වුණත් ගන්න පුළුවන් කෙනෙක්ට ලංකාවේ ඕනම තැනකට අපි කුරියර් කරනවා. කුරියර් සර්විස් එක හරහා තමයි අපි ඔයාට පැලේවන්නේ. ඉතින් ඔයාට මේ වගේ ලස්සනම සෙට් ගන්න පුළුවන්. ඔයාට තනි ප්ලාන්ට්ස් අවශ්‍ය නම් ගන්න පුළුවන්. ඉතින් හරි හොඳ මුල් පද්ධතියක් තියෙනවා. මේ හැම එකකම මුල් පද්ධතිය හොඳට තියෙනවා. මල් එක්කම තියෙනවා. ප්ලාන්ට්ස් තුනේම මල් පර වෙලා නෙමෙයි අලුත් මල් එක්ක තියෙන්නේ. ඉතින් අපි කුරියර් හරහා එවනවා. ඔයාට පුළුවන් ලස්සනම පැල අපෙන් අරගන්න. WhatsApp එකට ඕඩර් එක දාන්න. 076 46 96 776ට ඔයාට මේ පැල ගෙදරට එවන හින්දා ඒ විදිහට ගන්න පුළුවන් ඔයාට.